අද අපි කතා කරන්නේ Microsoft Office package එක නිවැරදි ක්‍රමයට download කරලා install කරගන්නේ කොහොමද කියලා. හැම කෙනෙක්ම පාවිච්චි කරන අනිවාර්යයෙන්ම computer එක තියෙන්න ඕන software එකක් තමයි Microsoft Office package එක. Word, Excel, PowerPoint මේවා හැම කෙනෙක්ම පාවිච්චි කරනවා. අපි මේක ලේසියෙන්ම නිවැරදිව download කරලා install කරගන්නේ කොහොමද කියලා අද කතා කරනවා. තාමත් ඔයාලා මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේ අලුත් වීඩියෝ අපි නිරන්තරයෙන්ම upload කරනවා. ඒ upload කර ගමන් ඔයාලට දැනගන්න notification bell එකත් click කරලා තියන්න. එහෙනම් අපි බලමු කොහොමද නිවැරදි ක්‍රමයට මේ වැඩේ කරගන්නේ කියලා. Well, Google like මේ විදියට Microsoft මේ විදියට search කළාම ඔයාලට උඩින් පෙන්නනවා ලොග් වෙන්න කියලා මේ පළවෙනි link එකට ගියාට පස්සේ ඔයාලට මේ කට්ටියන්ගේ මේ site එකට ලොග් වෙන්න ඕන. ලොග් වෙන එක හරිම ලේසි. මේ ඔයාලට account එකක් නැත්තම් මේ account එකක් මෙතනින් ඔයාලට හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්තම් මේ විදියට ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. account එකක් මම කලින් හදාගෙන තියෙන හින්දා ඒක එච්චර අමාරු නෑ, ලේසියෙන් හදාගන්න පුළුවන්. මම හදාගත්ත account number එකෙන් log වෙනවා. මේ විදියට password එක හරි ලොගුණාට පස්සේ මේ විදියට ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ ඔයාලට online උනත් මෙතන මේ word එකේ මේ විදියට අපිට online උනත් වැඩ කරගන්න පුළුවන්. Word එක විතරක් නෙවෙයි ඔයාලට Excel, PowerPoint මේ ඕන එකක් ඒ විදියට පාවිච්චි කරන්න පුළුවන්. Outlook එකත් ඔයාලට මේකට account එකක් හදාගත්තට පස්සේ ලේසියෙන්ම ඔයාලට Outlook පාවිච්චි කරන්නත් පුළුවන්. ඔයාලට mails යවන්න ඒ වගේම ඔයාගේ මොනවා හරි data save කරලා තියාගන්න ඒ වගේ වැඩ ගොඩක් කරගන්න පුළුවන්. අපේ අවශ්‍යතාවය ඒක නෙමෙයි, අපි කොහොමද computer එකට install කරගන්නේ කියන එකයි අපි කතා කරන්නේ අද. එහෙනම් ඔයාලට මෙතන පේනවා install office කියලා තියෙනවා. මේක උඩින්ම තියෙනවා. අපි ඒක මේ විදිහට click කළාට පස්සේ මෙතනින් save වෙනවා ඔයාලට පේනවා. අපි මේ ෆෝල්ඩරේ ඕපන් කරගන්නවා මේ විදියට. මම කලින් උදේ ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මේක ඩබල් ක්ලික් කරලා සාමාන්‍ය සොෆ්ට්වෙයාර් එකක් ඉන්ස්ටෝල් කරන විදියට අපිට ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. මේකට ටික වෙලාවක් යනවා.
ඔයාලට දැන් මෙතන පේනවා ඩවුන්ලෝඩ් වෙනවා. අපි ටික වෙලාවක් බලන් ඉමු. මේකට ටික වෙලාවක් යනවා ඩවුන්ලෝඩ් වෙලා ඉවර වෙනකම්. හරි දැන් ඔයාලා දැක්කා ඔටෝ මේක ඉන්ස්ටෝල් වෙලා ඉවර වෙනවා. මොකුත් කරන්න දෙයක් නැහැ. මෙතනින් ඉන්ස්ටෝල් ෆිනිෂ් කියලා මැසේජ් එකක් එනවා. මේ විදිහට අන්තිමට ඔටෝ මෙයාලා වීඩියෝ එකක් ප්ලේ වෙනවා. මෙතන ගිහිල්ලා බැලුවහම ඔයාලට ඉන්ස්ටෝල් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. අපි මේ විදිහට බලමු. හරි මේ විදිහට ඔයාලට word ඒ වගේම outlook ඒ වගේම excel access අතු ඊට පස්සේ powerpoint මේ හැම එකක්ම බලා ගන්න පුළුවන්. අපි word වලට ගිහිල්ලා බලමු. වර්ඩ් වලට ගිහිල්ලා බලමු. මේ විදියට ලයිසන්ස් සාමාන්‍යයෙන් අපි ඇප්ලිකේෂන් එකක් ඉන්ස්ටෝල් කරගත්තම ලයිසන් එකක් ඕන. ලයිසන් එකක් නැතුව අපිට පාවිච්චි කරන්න අමාරුයි. එහෙම නැත්නම් ක්‍රැක් කරගන්න ඕනේ. නමුත් මේක අපි විදියට ඕපන් කරගන්නවා. මේකට අපිට ලයිසන් එකක් අවශ්‍ය කරන්නේ නෑ. හරි මේක ඇක්ටිවේට්ද කියලා අපි ඇක්ටිවේට් කී එකක් දැම්මේ නෑ. මේක ඇක්ටිවේට්ද කියලා අපි බලාගන්නේ කොහොමද? එතනින් ඔයාලා account වලට ගිහිල්ලා බැලුවාම ඔයාලට ඇක්ටිවේට් වෙලා නැත්තම් මෙන්න මේ විදිහට මම මේ පෙන්නන විදිහේ message එකක් තමයි බලාගන්න පුළුවන්. මේ විදිහට එයාලා මේ ඇක්ටිවේට් කරන්න කියලා දෙනවා. නමුත් මෙතන එහෙම එකක් යාලා දෙන්නේ නැහැ. මේක සාර්ථකව මේ ඇක්ටිව් වෙලා තියෙන්නේ. ඕන්නම් මේක අපිට සයින් ඉන් වෙන්නත් පුළුවන්. මේක න ඔයාලගේ තියෙන අදහස් අපිට යටින් කමෙන්ට් කරන්න. ඔයාලත් මේ විදිහට account එකක් හදාගෙන මේ විදිහට install කරලා බලන්න. ප්‍රශ්නයක් නැතුව ඔයාලට ඔෆිස් පැකේජ් එක පාවිච්චි කරන්න පුළුවන් වෙයි. එහෙනම් අපි
තවත් අලුත් වීඩියෝකින් තවත් දවසක හමු වෙමු.